වාහනේ ඔක්කොම ගලවා ගන්න ඕනේ පාර්ට්ස් ටික ගලවා ගත්තා. රේඩියේටර් සපෝට් එක, කූලින් සිස්ටම්, හෙඩ්ලයිට්ස්, ෆෙන්ඩර් එක, එහා පැත්තේ ෆෙන්ඩර් එක අපි ලූස් කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේ වාහනේ 100%ක් ගලවා ගන්න ඕනේ පාර්ට්ස් ටික ඔක්කොම ගලවාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේකේ මම ගලවගෙන යද්දි දැක්කා මෙතන වයරින් එකක් කලින් යූසර් හයි කරලා තියෙනවා. මට ඒක ගැන කිසිම අදහසක් නැහැ. ඒ නිසා මම මේ වයර් එක මැද්දෙන් ඩිස්කනෙක්ට් කරලා තිබ්බා. මේ වාහනේ පැරසිටික් ඩ්‍රෝ එකක් තියෙනවා බැටරි එකේ. මම assume කරන්නේ මේකේ ඒ වයරින් එක නිසා මේකේ බැටරි එක බහිනවා කියලා. ඒ නිසා මම මේකේ එක්ස්ටර්නල් වයරින් ටික ඔක්කොම ගැලෙව්වා. දැන් මම මේක තව කරගත්ත දෙයක් තමයි අලුත් රේඩියේටර් සපෝට් එක ටෙස්ට් ෆිට් කරගත්තා. මොකද මට අලුත් රේඩියේටර් සපෝට් එක වෙල්ඩ් කරගන්න ඉස්සෙල්ලා මේ ඒප්‍රන්ස් එක මූව් වෙලාද එහෙම කියලා බලා ගන්න උවමනා තිබ්බා. එහෙමකුත් එහෙම මූව් වෙලා නැහැ. රේඩියේටර් සපෝට් එක පර්ෆෙක්ට්ලි ෆිට් වුණා. ඒ නිසා අපි හෙට කරගන්න යන්නේ අලුත් රේඩියේටර් සපෝට් එක ඩ්‍රිල් කරගෙන මේකට වෙල්ඩ් කරගෙන මේක පේන්ට් එකට පුළුවන් තරම් කිට්ටු කරගන්න එකයි. අද අපි මේ වාහනේ වැඩ මෙතනින් නවත්තලා හෙට හම්බෙමු මේකේ ඉතුරු වැඩ ටිකත් එක්ක. බොනට් එකේ තිබ්බ ඩැමේජ් එක සම්පූර්ණයෙන්ම හදාගෙන ෆිල් වර්ක් ටික් කරගෙන ඉවරයි. මට ඊළඟට තියෙන්නේ මේ ෆිල් කරගත්ත ඒවා ටික ඔක්කොම සෑන්ඩ් කරගෙන මේක ස්මූත් අවුට් කරගෙන ප්‍රයිම් කරගන්න. අපි මේ ටික සෑන්ඩ් කරගෙන ඊට පස්සේ මොකද්ද කරන්න කියලා බලමු. අපි දැන් මේ වාහනේ බොඩි වර්ක් එක සම්පූර්ණයෙන් ඉවර කරගෙන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අපි මේක ප්‍රයිම් කරගෙන ප්‍රයිමර් එකත් සෑන්ඩ් කරගෙන සෑහෙන දුරකට බොඩි වර්ක් ටික ඉවර කරගෙනයි තියෙන්නේ. ඊට පස්සේ අපි කරගත්තා මේකේ ෆෙන්ඩර් එක ටෙස්ට් කරගත්තා. මොකද අපි මේකේ රේඩියේටර් සපෝට් එක අලුත් එක මේ ටෙස්ට් ෆිට් කරගෙන තියෙන්නේ. මම තාම වෙල්ඩ් කරගත්තේ නැහැ. ඔයාලට පේනවා ඇති ක්ලෑම්ප්ස් වලින් විතරයි රේඩියේටර් සපෝට් එක මම මෙතන දාලා තියෙන්නේ. එහෙම කරලා තියෙන්නේ පොඩ්ඩක් ඉන්න මම බොනට් එක අරිනකම් මම එහෙම කරලා තියෙන්නේ ෆෙන්ඩර් එක බෝල්ට් වෙන්නේ රේඩියේටර් සපෝට් එකට. ඒ නිසා අපි අලුත් ඔයාලට දැන් පේනවා ඇති අපි මේකේ බොඩි වර්ක් ටික සම්පූර්ණයෙන්ම ඉවර කරගෙන ප්‍රයිම් කරගෙන පේන්ට් ප්‍රෙප් කරගෙන තියෙන්නේ. සම්පූර්ණයෙන්ම බොනට් එක ප්‍රෙප් කරගත්තා, දොර පේන්ට් ප්‍රෙප් කරගත්තා, මේක අපි ඊයර සීල් කරගත්තා, බම්පර් එක සීල් කරගත්තා, මේ පැත්තේ ෆෙන්ඩර් එකත් සීල් කරගත්තා. අපි දැන් මේ වාහනේ බොඩි වර්ක් ටික සම්පූර්ණයෙන්ම ඉවර කරගෙන හුඩ් එක ප්‍රයිම් කරගෙන පේන්ට් ප්‍රෙප් කරගෙනයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන මේ තිබ්බ ඩැමේජ් එක ඔක්කොම සම්පූර්ණයෙන්ම මම ඉවර කරගෙන ප්‍රයිම් කරගෙන ප්‍රයිමර් එකත් වෙට් සෑන්ඩ් කරගෙන බොනට් එකත් සම්පූර්ණයෙන්ම සෑන්ඩ් කරගෙනයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ දොර සෑන්ඩ් කරගත්තා, පේන්ට් එකට ලෑස්ති වෙන්න ෆෙන්ඩර් එක සීල් කරගත්තා.
ඊට පස්සේ මම කරපු වැඩේ තමයි එහා පැත්තේ ෆෙන්ඩර් එකත් පේන්ට් ප්‍රෙප් කරගෙන මේකේ රේඩියේටර් සපෝට් එක ටෙස්ට් ෆිට් කරගත්ත එක. අපි අර ෆෙන්ඩර් එක අර හැම හයි කරගන්න හේතුව තමයි මොකද මේ රේඩියේටර් සපෝට් එක ඔයාලට පේනවා ඇති මෙතනයි මෙතනිනුයි ෆෙන්ඩර් එකත් එක්ක තමයි අලයින් වෙන්න. එතකොට අපිට මේක අලයින් කරගන්න ලේසිම ක්‍රමය තමයි මේකේ රේඩියේටර් සපෝට් එක දාලා ෆෙන්ඩර් එක එකට මැච් කරගන්න එක. ඊට පස්සේ මට කරගන්න තියෙන්නේ මේ ටික වෙල්ඩ් කරගන්න එක. අපි බලමු මේ ටික මම වෙල්ඩ් කරගෙන කොහොමද ඉස්සරහට යන්නේ.